hello viewers සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ ෆෝන් දෙකේ තියෙන අතර වෙනස සහ performance කොහොමද කියන එක ගැන. Making a new plan, rearranging my life and I won't look back. ඉතින් ෆෝන් දෙකම mid range price එකට තමයි මේ device දෙකම ගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාට වීඩියෝ එකේදී මම දැනුවත් කරන්න මොන වගේ ගානකටද මේ ෆෝන් දෙකේ තියෙන price range එක තියෙන්නේ කොහොමද කියන එක ගැන. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Samsung Galaxy A13 ෆෝන් එක සහ huawei Nova y90 ස්මාර්ට්ෆෝන් දෙකේ තියෙන අතර වෙනස සහ මේ ෆෝන් දෙකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක පිළිබඳව. ඉතින් Samsung Galaxy A13 ෆෝන් එකේ 5G connection එකක් ආවා කියන එක ගැන ඉතින් අනිවාර්යයෙන්ම දන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ 4G connection එක තියෙන device එක පිළිබඳව. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කෙනෙක් නම් YouTube channel එක subscribe කරන්න. ඉතින් මුලින්ම ෆෝන් දෙකේම ඩිසයින් එක සහ බොඩි මටීරියල් එක ගැන කතා කරලා ඔයාට glass front එකක් සහිතව back design එක තමයි device දෙකේම තියෙන්නේ. ෆෝන් දෙකම වෙන සාමාන්‍ය අපිට mid range price range එකට තමයි මේ device දෙකම ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාට back side එකේ glass front එකක් සහිතව සාමාන්‍ය plastic frame එකක් සහ plastic back design එක තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. huawei Nova y90 ෆෝන් එක පැත්තට ගියොත් ඔයාට ලස්සන look එකක් ඉතින් මේ ෆෝන් එකේ තියෙන camera setup එකෙන් ඔයාට බලා ගන්න පුළුවන් round වගේ design එකක් විදිහට triple camera වක් තමයි මේ ෆෝන් එකේ ඔයාට ලස්සන look එකක් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් back side එකේ ඔයාට protection එකක් තියෙන මේ device එකට නැහැ. ඉතින් ඔයාට අඩි වගේ සාමාන්‍ය මැද වගේ ඔයාට huawei logo එක බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහට. Samsung Galaxy A13 ෆෝන් එක පැත්තට ගියොත් ඔයාට මේ ෆෝන් එකේ quad camera option එක තමයි මේ device එකට තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම දන්නා මේ ෆෝන් එකට 5G connection එකක් ආවා කියන එක ගැන. ඉතින් 5G ෆෝන් එකේ triple camera option එකක් තමයි තියෙන්නේ මේ ෆෝන් එකට. quad camera option එක මේ device එකේ අපිට ලස්සන look එකක් සහිතව බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එකට Corning Gorilla Glass 5 protection එක ඉතින් නිෂ්පාදනය කරලා තිනවා මේ ෆෝන් එකට තියෙන ආරක්ෂාවට තියෙන version එක වශයෙන්. ඔයාට Huawei Nova ෆෝන් එකට නම් ඉතින් protection එකක් ඉතින් මේ device එකට නැහැ. ඉතින් ඔනෝ දේවල් ටික තමයි මේ ෆෝන් එකේ තියෙන back side එක ගැන ඉතින් අපිට සාමාන්‍ය විදිහට කතා කරන්න තියෙන්නේ. ෆෝන් දෙකේම තියෙන බර වශයෙන් සාමාන්‍ය අපිට එකම බරකින් යුක්තව තමයි මේ ෆෝන් දෙකම තියෙන්නේ. ඉතින් ඔයාට gram 195ක් වගේ යුක්ත බරක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඉතින් frame එක ගැන කතා කරොත් ඔයාට frame එකේ thickness එක විදිහට 8.8ක mm thickness එකක් ඔයාට Samsung Galaxy A13 ෆෝන් එකෙන් සහ එතකොට අපිට Huawei Nova ෆෝන් එක ගැන කතා කරොත් ඔයාට 8.4ක mm thickness එකක් මේ device එකේ frame එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කෙනෙක් නම් YouTube channel එක subscribe කරන්න. device දෙකේම side ගැන කතා කරොත් ඔයාට දකුණු පැත්තේ frame එක ගැන කතා කරොත් ඔයාට power button එක සහ volume up down button දෙක එකම විදියට වගේ සාමාන්‍ය විදියට අපිට බලා ගන්න පුළුවන් ෆෝන් දෙකේම. ෆෝන් දෙකේම side mount එක තමයි ඉතින් ඔයාට මේ ෆෝන් දෙකේ තියෙන fingerprint sensor එක බලා ගන්න පුළුවන්කම තියෙන device දෙකේම. ඒ වගේම තමයි වම් පැත්තේ frame එක ගැන කතා කරොත් ඔයාට Huawei Nova ෆෝන් එකේ කිසිම දෙයක් නැහැ. ඉතින් ඔයාට SIM break බලා ගන්න පුළුවන්කම තියෙනවා Samsung Galaxy A13 ෆෝන් එකේ තියෙන වම් side එකේ. ඉතින් ඔයාට SIM break ගැන කතා කරොත් ඔයාට SIM දෙකකින් යුක්තව තියෙන මේ device එක පාවිච්චි කරන්න පුළුවන් SD card එකක් සහිතව nano SIM විදිහට. outer side එක ගැන කතා කරොත් ඔයාට noise cancelling microphone එක අපිට Samsung Galaxy A13 ෆෝන් එකේ ඒ වගේම තමයි Huawei Nova ෆෝන් එකේ 3.5 mm jack එක සහ ඉතින් ඔයාට noise cancelling microphone එක මේ ෆෝන් එකේ උඩ side එකේ. යට side එක ගැන කතා කරොත් ඔයාට Huawei Nova ෆෝන් එකේ speaker එක සහ එතකොට ඔයාට type C port එකට අමතරව main microphone එක සහ SIM break බලා ගන්න පුළුවන්. SIM දෙකේ යුක්තව තමයි මේ device එක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඔයාට SD card එක මේ device එකට external පාවිච්චි කරන්න පුළුවන්කමක් නැහැ. ඉතින් නමුත් ඔයාට හොඳ storage capacity එකක් මේ ෆෝන් එකට තියෙනවා. Samsung Galaxy A13 ෆෝන් එකේ ඔයාට 3.5 mm jack එක main microphone එක සහ type C port එකට අමතරව ඔයාට සාමාන්‍ය විදිහට ඔයාට speaker මේ device එකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ඉතින් ෆෝන් දෙකේම design එක සහ body material එක ගැන සාමාන්‍ය විදිහට කතා කරන්න තියෙනවා. ඔයාට plastic back side එක සහ plastic frame එක තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. triple camera option එකක් back side එකේ අපිට Huawei Nova ෆෝන් එකේ විනිවිද look එකක් සහිතව flashlight එක සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන් ඔයාට. එතකොට Samsung Galaxy A13 ෆෝන් එක ඔයාට quad camera option එකක් තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. ඉතින් අපි camera setup එක ගැනත් කතා කරමු. අපි display ගැන පොඩ්ඩක් කතා කරමු. ඉතින් Samsung Galaxy A13 ෆෝන් එකේ Infinity V වගේ cutout එකකින් තමයි අපිට selfie cam එක මේ ෆෝන් එකේ display එකේ සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. Huawei Nova ෆෝන් එක ගැන කතා කරත් ඔයාට notch එකක් සහිත එහෙම නැත්නම් punch hole cutout එකක් විදිහට තමයි මේ ෆෝන් එකේ තියෙන selfie cam එක අපිට display එකේ සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන ලොකු display එකක් විදිහට. Samsung ෆෝන් එකේ වාට අඟල් 6.6ක PLS LCD display එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ 90 Hz refresh rate එකක් සහිතව. Huawei Nova ෆෝන් එකේ අඟල් 6.7ක I think display අතින් චුට්ටි වෙනසක් තියෙනවා. මේ ෆෝන් එකේ අඟල් 6.7ක IPS LCD display එකක් තමයි මේ ෆෝන් එකකට තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකකට 90 Hz refresh rate එක තමයි මේ device එකකට තියෙන්නේ. සාමාන්‍ය විදිහට ෆෝන් දෙකේම තියෙන එකම display quality එකක් විදිහට තමයි අපිට display අතින් ගන්න පුළුවන්කම තියෙන්නේ 90 Hz refresh rate එකක් සහිතව. ඉතින් ඔයාලට සාමාන්‍ය brightness එකක් තමයි device දෙකටම තියෙන්නේ.
ස්ක්‍රීන් ටි බොරු රිච් එක ගැන කතා කරත් ඔයාට 83.2 ස්ක්‍රීන් බොරු රිච් එකක් තමයි Samsung Galaxy A13 ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් ඔයාට 89.1ක ස්ක්‍රීන් බොරු රිච් එකක්. ඉතින් මෙන්න මේ Huawei Nova ෆෝන් එකට තියෙනවා. ඩිස්ප්ලේ දෙකේම තියෙන රෙසලූෂන් ගැන කතා කරත් ඔයාට Samsung Galaxy A13 ෆෝන් එකේ 1080x2408ක පික්සල් අගයක් සමගම 20.9ක රේස් එකක් ඉතින් මේ ඩිවයිස් එකට තියෙනවා. 400ක p density එකක් තමයි මේ ෆෝන් එකේ තියෙන p density එක ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට Huawei Nova ෆෝන් එක ගැන කතා කරොත් 1080x2308ක පික්සල් අගයක් සහ 391ක p density එකක් තමයි මේ ඩිවයිස් එකේ තියෙන p density ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අපිට ඩිස්ප්ලේ අතින් අපිට සාමාන්‍ය වගේ එකම වගේ performance කීපයක් තමයි මේ ෆෝන් එකේ අපිට සාමාන්‍ය quality එකක් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. mid range price එකත් එක තමයි මේ ඩිවයිස් එක ඔයාලට ගන්න පුළුවන්කමක් තියෙන්නේ. පික්සල් අතින් සාමාන්‍ය ඔයාලට Samsung Galaxy ෆෝන් එකේ පික්සල් අතින් ඔයාලට හොඳ quality එකක් තියෙන මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් Huawei ෆෝන් එකට වඩා. ඒ වගේම තමයි ඒකට protection එක අතින් ඔයාලට Samsung Galaxy A13 ෆෝන් එකේ ඔයාලට Corning Gorilla Glass 5 protection එක මේ ඩිවයිස් එකට optimization කරලා තියෙනවා. ඉතින් ඔයාලට Huawei Nova ෆෝන් එකට නම් protection එකක් නැහැ මේ ෆෝන් එකේ තියෙන display එකට. ෆෝන් දෙකේම 90 and 3 rate එක තමයි මේ ඩිවයිස් දෙකටම තියෙන්නේ. කලර්ස් ගැන කතා කරොත් ඔයාලට වෙන වෙනම බලා ගන්න පුළුවන්. ඔයා අනිවාර්යෙන්ම මේ YouTube channel එක අලුත් කෙනා නම් ඉතාලි YouTube channel එක subscribe කරන්න. hardware performance ගැන කතා කරොත් ඔයාට Android 12 version එක එහෙම නැත්නම් Android 13 update එක change වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ Samsung Galaxy A13 phone එක ඔයා වීඩියෝ බලන වෙලාව අනුව software update change වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි One UI 5 version එකේ මේ device එකේ software version විදිහට බලා ගන්න පුළුවන්. Huawei phone එක ගැන කතා කරොත් ඔයාට EMUI 12 version එකේ මේ device එක බලා ගන්න පුළුවන්. ඉතින් වෙනස් වීමකින් සහිත එහෙම නැත්නම් software update change වෙලා තියෙන්න පුළුවන්. ඔයාට app gallery සහිතව ඉතින් මේ device එකට පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම තමයි chipset එක ගැන කතා කරොත් ඔයාට Samsung phone එකේ Exynos 858 nanometer chipset එකක් තමයි මේ device එකට තියෙන්නේ. එතකොට අපි Huawei phone එකට පැත්තට ගියොත් Qualcomm Snapdragon 618 4G 6 nanometer chipset එකක් තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. octa-core CPU දෙකක් තමයි phone දෙකටම තියෙන්නේ. ඒ වගේම තමයි Samsung phone එකට Mali G52 GPU version එක සහිතව Adreno 610 version එකෙන් තමයි ඔයාට Huawei phone එකේ තියෙන GPU version එක මේ device එකට තියෙන්නේ. chipset දෙකේම තියෙන performance ගැන කතා කරත් ඔයාට මේ device දෙකම එන්නේ mid range price එකත් එක්ක. ඉතින් mid range price එකත් එක්ක තමයි මේ device දෙකේ තියෙන chipset එක ගැන අපිට සාමාන්‍ය විදිහට හොඳයි කියන්න තියෙන්නේ. මොකද ලොකුවට හොඳයි කියන්නේ නැහැ. ඉතින් ඔයාට සාමාන්‍ය performance ගන්න පුළුවන්කම තියෙනවා. මොකද 90 and refresh rate එකක් තමයි device දෙකටම තියෙන්නේ. මේ game performance එහෙම නැත්නම් ඔයා game වලට ඉතින් මේ phone දෙක එකක් ගන්න ඉන්න කෙනා නම් ඉතින් ඔයාට අනිවාර්යයෙන්ම idea එකක් ගන්න ඕනේ. ඉතින් මේ phone එක game වලට හොඳයිද කියන එක ගැන. Samsung Galaxy A13 phone PUBG game එකේ ඔයාට balance mode වල frame rate එක සාමාන්‍ය ඔයාට ultra වගේ දාලා තමයි play කරන්න පුළුවන්කමක් තියෙන්නේ. එතකොට අපිට y90 phone එක ගැන කතා කරත් ඔයාට smooth setting වල එහෙම නැත්නම් smooth graphic වලින් frame rate එක ඔයාට height වගේ දාලා තමයි play කරන්න පුළුවන්කමක් තියෙන්නේ. ඉතින් ඔයාට ඒ වගේ අදහසකින් ගන්න පුළුවන් මේ phone එකෙන් කෝකද හොඳ කියන එක ගැන. ඉතින් අපිට Samsung Galaxy A13 phone එකකින් ඔයාට සාමාන්‍ය performance කීපයක් මේ phone එකෙන් game වලින් ගන්න පුළුවන්. ඉතින් ඔයාට casual වගේ game play කරනවා නම් ඒකට කිසි ගැටලුවක් එන්නේ නැහැ phone එක lag වීමක් වීම තොරව. මොකද ඔයාට 90 and refresh rate එක තමයි මේ device දෙකටම තියෙන්නේ. phone දෙකේම memory capacity ගැන කතා කරොත් ඔයාට ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කෙනා අනිවාර්යයෙන්ම subscribe කරලා channel එකට එකතු වෙන්න. memory capacity ගැන කතා කරොත් ඔයාට SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ Samsung Galaxy A13 phone එකට ඔයාට SIM දෙකකින් යුක්තව ඒ වගේම තමයි අපිට Huawei Nova phone එකට නම් බෑ 3GB RAM සහ එතකොට 4GB RAM සහ 6GB RAM වලින් මෙන්න මේ Samsung Galaxy A13 phone එකේ RAM capacity විතර ඔයාලට බලා ගන්න පුළුවන්. storage capacity ගැන කතා කරොත් ඔයාලට සාමාන්‍ය විදියට 32GB 64GB සහ 128GB capacity වලින් තමයි මේ phone එකේ storage capacity ඔයාලට device එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට අපිට Huawei Nova phone එකේ 4GB RAM සහ 6GB RAM සහ එතකොට 8GB RAM capacity වලින් මෙන්න මේ Huawei Nova phone එක ගන්න පුළුවන්කම තියෙනවා. තුන් ඔයාලට 8GB RAM දක්වා මේ phone එකේ maximum RAM capacity එකක් තියෙනවා මේ phone එකට. අන්න ඒ පැත්තෙන් ගන්නවා නම් ඔයාලට game performance ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ Huawei phone එක. මොකද ඔයාලට 8GB RAM capacity එක මේ device එකට තියෙනවා. ඒ වගේම තමයි internal storage ගැන කතා කරොත් ඔයාලට එකම capacity එකක් එහෙම නැත්නම් 128GB storage එක තමයි මේ device එකට තියෙන්නේ memory capacity එක විදිහට. ඉතින් ඔන්නෝම තමයි මේ phone එකේ තියෙන capacity එක අපිට storage සහ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් camera setup එක පැත්තට ගියොත් ඔයාලට quad camera option එකක් අපිට Samsung Galaxy A13 phone එකේ බලා ගන්න පුළුවන්. ඉතින් camera setup එක ගැන කතා කරොත් මේ device එක megapixel 50ක frame rate එක විතර f1.8 වලින් wide lens එකක් ඉතින් ප්‍රධාන camera විදියට. ඒ වගේම තමයි megapixel 5ක f2.2 ultra එක 123ක ultra wide lens එකක් සහ megapixel 2ක f2.4 macro lens එකක් සහ megapixel 2ක f2.4
f2.4 depth sensor එකක් මේ device එකට තියෙනවා. ඉතින් අපි Huawei Nova Y90 phone එකේ camera setup එක ගැන කතා කරලා ඔයාට triple camera option එකක් ඉතින් මේ device එකට තියෙනවා. ඉතින් ප්‍රධාන කැමරාව විදිහට megapixel 50ක frame rate එක විදිහට f1.8 වලින් wide lens එකක් සහ megapixel දෙකක f2.4 macro lens එකක් සහ එතකොට megapixel දෙකක f2.4 depth sensor එකක් ඉතින් මේ device එකට තියෙනවා. ඉතින් මේ device එකට ultra wide lens එකක් නැහැ. ඉතින් අන්න ඒවා තියෙන පුංචි gap එකක් තියෙනවා. ඉතින් මේ device එකේ තියෙන camera lenses විදිහට ඉතින් මම හිතනවා යම් කිසි idea එකක් ගන්න ඇති. ඉතින් ඒ වගේම තමයි තව features කීපයක් සහිතව device දෙකටම ඉතින් video recording ගැන කතා කරලා device දෙකේම 180p 30fps දක්වා video quality එක phone දෙකටම තියෙනවා. තව features කීපයක් සහිතව අපිට සාමාන්‍ය flash light එක සහ HDR mode සහිතව මේ device දෙකටම බලා ගන්න පුළුවන්. selfie cam එක පැත්තට ගියොත් ඔයාට megapixel 8ක f2.2 wide lens එකක් තියෙන මෙන්න මේ Samsung Galaxy A13 phone එක අපිට බලා ගන්න පුළුවන්. video recording ගැන කතා කරලා ඔයාට 180p 30fps දක්වා video quality එක මේ device එකෙන් ගන්න පුළුවන්. අපිට Huawei phone එකත් අන්න ඒ වගේම තමයි. selfie cam එක ගැන කතා කරලා Huawei phone එකේ megapixel 8ක f2.0 lens එකක් මේ device එකට තියෙනවා. video recording විදිහට 180p 30fps දක්වා මේ device එකෙන් ඔයාට video quality එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි ඉතින් අපිට කැමරා setup දෙකේ ප්‍රධාන දේවල් විදිහට කතා කරන්න තියෙන්නේ. ඉතින් sensor පැත්තට ගියොත් ඉතින් වාට sensor ගැන කතා කරොත් අපිට Samsung Galaxy A13 phone එකේ side mount fingerprint sensor මේ device එකකට තියෙන face ID පාසුකම සහිත වාට accelerometer එක සහ compass sensor එක virtual proximity sensors මේ device එකෙන් බලා ගන්න පුළුවන්. අපිට Huawei phone එකේ මේ phone එකෙත් වාට side mount fingerprint sensor එකක් තමයි device දෙකටම තියෙන්නේ. ඉතින් මේ phone එකෙත් accelerometer එක compass sensor එක සහ එතකොට වාට virtual proximity sensors මේ device එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහම තමයි sensor විදියට තියෙන්නේ. ඉතින් battery capacity එක ඉතින් අනිවාර්යයෙන්ම phone එකක් ගාති battery capacity එක ගැන උනන්දුවක් දක්වන්න ඕනේ. battery capacity වාට milliamp hour 5000ක ඉක්ුත් battery capacity එක තමයි device දෙකටම තියෙන්නේ. charging speed එක ගැන කතා කරත් වාට වෙනම gap එකක් ඉතින් මේ device දෙක අතරින් තියෙනවා. මොකද phone දෙක මෙන්න mid range price එකත් එක්ක වාට 14 watt fast charging මෙන්න මේ Huawei Nova phone එක අපිට බලා ගන්න පුළුවන්කම හොඳ charging speed එකක් විදිහට price range එකත් එක්ක ඒ වගේම තමයි Samsung phone එක නම් වාට 15 watt fast charging තමයි මේ device එකට තියෙන්නේ. ඒ අතරින් වාට charging speed එක අතින් වාට හොඳ ආගයක් ඉතින් අපිට Huawei Nova phone එකත් එක්ක compare කරලා ඉතින් වාට Huawei Nova phone එක හොඳයි කියන්න පුළුවන්. මට මගේ අදහස යම් කිසි idea එකක් දෙන්නම් phone දෙකේ තියෙන හොඳම phone එක ගැන කතා කරත් වාට Huawei phone එක හොඳයි කියන්න පුළුවන්. හේතුව තමයි හොඳ battery capacity එකක් එක්ක වාට හොඳ fast charging ආගයක් මේ device එකට දෙනවා. ඉතින් වාට ඉක්මනින් charge කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම තමයි වාට 90 refresh rate එකක් ඉතින් phone දෙකටම තියෙන 90 refresh rate එකක්. ඉතින් වාට Samsung Galaxy A13 phone එකේ නැති වාට හොඳ RAM capacity එකක් ඉතින් මෙන්න මේ Huawei Nova phone එකට තියෙනවා. ඉතින් අපිට RAM එක වැඩි වෙනවා කියන phone එකේ speed එකත් එක්ක අපිට හොඳට smoothව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. RAM එක හොඳට තියෙනවා කියන්නේ. ඉතින් ඒ වගේම තමයි සාමාන්‍ය chipset එකක් තමයි මේ device එකකට තියෙන්නේ. ඒ නිසා ඉතින් අපිට chipset එකකින් අපිට එකම performance කීපයක් තමයි device දෙකට සාමාන්‍ය විදිහට ගන්න පුළුවන්කම තියෙන්නේ. RAM එක ගැන හොඳටම හිතනවා නම් මේ phone දෙකේ අතරින් හොඳම RAM එක තියෙන්නේ Huawei phone එකට. ඒ නිසා ඉතින් වාට Huawei phone එක හොඳ phone එකක් විදිහට recommend කරගන්න පුළුවන්. මේ phone එකේ තියෙන ලොකු display එකත් එක්ක ඉතින් වාට smooth phone එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපිට 6GB RAM එකක් තමයි Samsung Galaxy A13 phone එකට තියෙන්නේ. ඉතින් ඒක නිසා ඉතින් වාට Huawei phone එක වාට ගන්න idea එකක් තියෙනවා නම් මේ phone දෙකේ තියෙන price එක ඉතින් වාට මම idea එකක් දෙන්නම්. ඉතින් Samsung Galaxy A13 4G phone එක තමයි ඉතින් මේ device එක මේ phone එකේ තියෙන price range එක ගැන කතා කරත් වාට රුපියල් 65000 75000 වගේ අතර price range එකක්. ඉතින් මේ phone දෙකේ පරණ price එකත් එක්ක වාට idea එකක් ගන්න පුළුවන් මේ phone දෙක හොඳයි නැද්ද කියන එක ගැන. මොකද පරණ price එක නෙවෙයි මෙතන දැනුවත් කරන්නේ අලුත්ම price එක. වා වීඩියෝ බලන වෙලාව වුණා change වෙලා තියෙන්න පුළුවන්. ඉතින් Huawei phone එකේ price එක ගැන කතා කරත් වාට රුපියල් 60000 70000 වගේ අතර price range එකක් තමයි මේ device එකට තියෙන්නේ. වෙනස් වෙලා තියෙන්න පුළුවන් වීඩියෝ බලන වෙලාව අනුව ඉතින් වාට අලුත්ම price එකක් තමයි මෙතන idea එකක් ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඉතින් වාට price එක idea එකක් ගන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යෙන් comment එකක් දාන්න හරියටම price එක කොහොමද කියන එක ගැන වාට idea එකක් ගන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යෙන්ම comment box එකේ මම reply දානවා. අනිවාර්යෙන්ම දාන්න වාට idea එකක් ගන්න පුළුවන් නම් වා වීඩියෝ බලන වෙලාව වුණා change වෙලා තියෙන්න පුළුවන්. ඉතින් හරි අනිවාර්යෙන්ම මේ YouTube channel එක අලුත් කියන උසාබ් YouTube channel එක subscribe කරන්න. ඉතින් අනිවාර්යෙන්ම මේ channel එක අලුත් කියන subscribe කරලා channel එකට එකතු වෙන තවත් මෙන්න මේ වගේ supreme phone review එකකින් එනවා. ඉතින් ඔක්කොටම උසාරණ ඇදේ පිටයි පරිස්සමෙන්ම ඉන්න